Binupa bro YouTube channel එකට වේ හැමෝටම welcome කියලා පිළිගන්න. ඉතින් ඔන්න තවත් අලුත් PowerPoint වීඩියෝ එකකින් තමයි ඔයාලා එකතු වෙන්නේ. ඉතින් මේ PowerPoint වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද හරියට chart එකක් වගේ presentation එකේදී හරියට create කරගන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා Excel එකේ කොහොමද chart එකක් create කරන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න තමයි පල්ල description box එකේ ඒ වීඩියෝ එකේ link එක දාලා තියන්න. එතකොට ඔයාලට ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ flash වෙන PowerPoint app එකේ chart එක ගන්න විදිහ skip නොකර බැලුවොත් ඔයාලට මේක හරියටම කරගන්න පුළුවන්. ඒ හින්දා ඔයා මේ කියන එක තැනක්වත් මිස් කර ගන්න නැතුව බලන්න. එතකොට මේ chart එක ඔයාලට ගොඩක්ම easy දෙයක් වෙයි. ඉතින් ලස්සනක් එකතු කරනවා මේ chart එක ඔයාගේ presentation එකට. එහෙනම් ඉතින් Vini bro subscribe නොකර කියනවා දැන්ම subscribe කරන්න TikTok එක follow කරන්න. දැන් නම් අපි වීඩියෝ එකට මොකක්ද මේ PowerPoint app එකේ තියෙන chart එක කියලා බලන්න. මම මෙන්න මේ විදිහට PowerPoint එක open කරගත්තා. ඉතින් මම new slide එකක් දාගන්නවා. එතකොට ඔයාලට chart එක දාන විදිහ පෙන්නන්න. new slide එක apply කරගත්තා. new slide එක apply කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන පොඩි හැංගිච්ච icons ටිකක් තියෙනවා. මෙන්න මෙතන chart එකක් insert කරගන්න button එක තියෙනවා. ඉතින් එතනින් chart එකක් insert කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට insert button එකට ගිහිල්ලා chart කියන button එක click කරාට පස්සේ ඔයාලට පුළුවන් chart එකක් apply කරගන්න. right chart එකට ගියාට පස්සේ ඔයාලට ගොඩක් charts වර්ග බලා ගන්න පුළුවන්. pie chart, bar chart මේ ගොඩක් charts බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ chart එකක් විදිහට ගන්නේ line chart එක. ඊට පස්සේ okay click කරන්න. okay click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Excel sheet එකකුත් එක්ක ලස්සන PowerPoint chart එකක් අපිට හම්බ වෙනවා. ඉතින් කලින් Excel එක කරා වගේම තමයි. ඉතින් මෙන්න මේ Excel sheet එකේ තමයි අපිට informations දෙන්න තියෙන්නේ. මේ informations හරියට දෙන්න ඕනේ. මොකද මේ informations වලින් තමයි chart එක වෙනස් වෙන්නේ. දැන් මම මෙතන ගහන subject එක click කරපු ගමන් ඔයාලට පේනවා chart එක එම වෙලේම ගන්නවා. මේ විදිහට subject එක අපි add කරගමු. add කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ලස්සන්ට ඒ හතර chart එකේ අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ columns කියලා තියෙන තැනට ඔයාලට දෙන්න ඕනේ columns කියන්නේ මේ lines වල දෙන්න තියෙන information එක. ඒ කියන්නේ line එකේ වගේ දැනනකොට නමක් දෙනවා නම් මෙන්න මේ විදිහට තමයි නම දාන්න ඕනේ. නැත්නම් අතන අපි අර subject දෙන්න තැන දැම්මොත් මේක වෙනස් වෙනවා. ඒකෙදි chart එක අනුව තමයි වෙනස් වෙන්නේ. මෙතන marks ටික උත් අපි ඉක්මනට apply කරමු. වඩ වෙනදී අර තිබ්බ කලින් chart එක delete වෙලා අලුත් chart එකක් හැදෙනවා. මොකද අපි අලුත් chart එකක් create කරන හින්දා වල දැන් පේනවා subject අනුව chart එක වෙනස් වෙන ආකාරය. අපිට දැන් වෙනම බලා ගන්න පුළුවන් chart එක කොහොමද යන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ Excel sheet එක close කරනවා. close කරාට පස්සේ ඔයාලා මෙන්න මේ chart එක බලන්න පුළුවන්. ඉතින් මෙතන add කරන mark එකක් වෙනවනේ plus mark එක ඒක click කරන්න. click කරාම පස්සේ ඔයාලට මෙතන තවත් ගොඩක් informations තියෙනවා. ඉතින් chart එකට තවත් informations apply කරගන්න ආස නම් මෙන්න මේ විදිහට apply කරගන්න. මේක තමයි data table එක. මේක අපි අර Excel එකේ දැම්ම විදිහටම මෙන්න මෙතනට අපිට informations ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති features apply කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙතන ගොඩක් features තියෙනවා. මම මෙන්න මේ විදිහට close කරන්න. ඉතින් ආය හදිසියෙ හරි ඔයාලට මේකේ data ටික edit කරන්න වුණොත් ඔයා මෙන්න මෙතන design කියලා button එකක් තියෙනවා. මේ design button එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන edit data කියලා option එක. මේක click කරන්න. මේක click කරාට පස්සේ අපි කලින් ගත්ත Excel sheet එක එනවා. ඉතින් අපිට පුළුවන් මේක ආපහු change කරන්න. මම උදාහරණයක් විදිහට දැන් මේක change කරලා පෙන්නන්නම්. ඔයාලා පේනවාද දැන් chart එක සම්පූර්ණයෙන් වෙනස් වුණා.
ඒ හින්දා ඔයාලට කලින් තිබ්බු විදිහ වැරදි නම් අලුත් විදිහ හදාගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ කොහොමද PowerPoint එකේ chart එකක් හරියට apply කරගන්න කියලා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් බලන්න අනිවාර්යෙන් Binupa subscribe කරන්න, TikTok එකේ follow කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හමු වෙමු. Novo Music.